අද අපි බලමු ඉතාමත් රසවත් මෙන්ම ගුණදායී කරපිංච කැඳ එකක් ගෙදරදී පහසුවෙන්ම හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු මේ කොළ කැඳ එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. කරපිංච කෝප්ප 3ක් පමණ, හාල් කෝප්ප 1යි, ගාගත් පොල් කෝප්ප 1යි, ඉඟුරු පොඩි කැබැල්ලක්, සුදු ලුණු දික් 4ක් පමණ, රස අනුව ලුණු ස්වල්පයක්. මුලින්ම අපි මේ කැඳයකට අවශ්‍ය බත් එක හදාගන්න යන්නේ. ඒකට මම භාජනයක් ලිපේ තියලා ඒකට මේ හාල් ටික එකතු කරලා ඒත් එක්කම සුදු ලුණු ටිකයි ඉඟුරු කෑල්ලයි එකතු කරලා හාල් තැම්බෙන ප්‍රමාණයට වතුර එකතු කරගන්නවා. බත් ටික තැම්බෙනකම් මම මේ කරපිංච ටික සූරලා බ්ලෙන්ඩර් එකට දාගන්නවා. ඒ වගේම මම මේකට පොල් ටිකකුත් එකතු කරගන්නවා. අපි දැන් මේකට වතුර ටිකකුත් දාලා හොඳට බ්ලෙන්ඩ් කරගමු. අපි දැන් බ්ලෙන්ඩ් කරගත් මිශ්‍රණය මේ වගේ භාජනයකට හොඳට පෙරාගමු. ඊට පස්සේ අපි ඊතුරු කරපිංච ටිකයි පොල් ටිකයි මෙන්න මේ වගේම බ්ලෙන්ඩ් කරලා හදාගමු. දැන් අපේ බත් ටික තැම්බිලා ඉවරයි. මම මෙන්න මේ විදිහට බත් ටික බ්ලෙන්ඩර් එකට දාගෙන හදාගත්තු යුෂ වලින් භාගයකුත් මේකට දාගෙන හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඊළඟට අපිට කරන්න තියෙන භාජනයක් ලිපේ තියාගෙන අපි මේ බ්ලෙන්ඩ් කරගත් බත් ටික සහ අපි ඉතුරු කරගත් කොළ යුෂ ටික එකතු කරගෙන උතුරනකම් හොඳින් හැදි ගන්නවා. මේකට දැම්මම ලුණු ස්වල්පයකුත් එකතු කරගන්නවා. මේ විදිහට තමයි අපි රසවත් ගුණදායී කරපිංච කොළ කැඳ පානයක් පහසුවෙන්ම ගෙදරදී හදාගන්නේ. දැන් ඕගොල්ලන්ට පුළුවන් මේ කොළ කැඳ පානය අකුරු කෑල්ලක් එක්ක උණු උණුවේම රස විඳින්න. මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් මම ඔයාලව හමු වෙන්න එනවා. එතකම් මගේ ශ්‍රී ෆුඩ් YouTube channel එක subscribe කරලා යාළුවන්ටත් බලන්න share කරන්න. බොහොම ස්තුතියි.